සාගර කුරුණෑගලට එද්දී හවස්සේ ඔහු කුරුණෑගලෙන් බැස ඇදාගල කන්ද දෙස වැලේ දුකිනි. ඒ කතකට දුක් වෙන්නට දෙයක් නැත. මේ කුරුණෑගල දමා යන්න බැරි කෙනෙක් නැත. කොහෙත්ම නැත. සාගර දඹුළු පාරේ නිවසට යද්දී රෑවිය. හෙට සිට මේ නිවස තනිවමයි. ජීවිතේ දුකත් පාළුවත් දරාගෙන උන්නේ මේ බිත්ති අතරේ. රෑට රෝස් පාන් ගෙඩි දෙකක් ගෙනවුත් ඒකක් හදාගෙන එහි පුඟවගෙන ඒකා ඇලවුනේ මේ වහල යටේ. එහෙත් කුමක් කරන්නද? දෛවයේ දෙනදේ බාරගත යුතු නෙමේද? මාලක්කේ සාගර එළියට පැමිණ කතා කළේ එහැ වැටෙවුණු මාලක්කාටය. ඉඳහිට ගෙදර හදන හොදි ටිකක් බත් ටිකක් මල්ලිය ගාගෙන විත් දුන්නේ ඇය. අස්නීපේ අකුවේට පැමිණ කොත්තමල්ලි වතුර ටිකක්වත් දුන්නේ ඇය. ආ මල්ලියේ අක්කේ අයියාවද? තව නෑ මල්ලියේ. ඇයි නෑ අක්කේ? මං හෙට අලුත් රස්සාවකට යනවා. අනේ හොඳයි. ඔය හෝටලේ බිල්ලියන් රස්සාව මල්ලිට ගැලපෙන්නේ නෑ. කොහෙද මල්ලියේ රස්සාව? මේ ටිකක් දුර අක්කේ, අඹේ වෙල දෙයියනේ උඩහා පැත්තේ. ඔව්. අනේ එහේ මොන රස්සාද? ෆාම් එකක ඔෆිස් එකේ අක්කේ. තැන හොඳයි. මට ජොබ් එක ලැබුණා. මාලා සිනාසුනායි. කොල්ලට කොහේ ගියද හරි ආයුතේ. එක අතකට කොළඹ යනවට වඩා එහේ හොඳයි. මා තාසයි අක්කේ, මං උදෙම යන්න හිතන් ඉන්නේ. ඒ කියන්නේ හෙට ඉඳලා මෙහෙ මල්ලිත් නෑ. පුළු පුළුවන් වෙලාවට මං එනවා අක්කේ. පැත්තම පාළුවටයි. ඉස්සල්ල ඉස්කෝලේ මාමා ගියා, පස්සේ නැන්දා ගියා, දැන් මල්ලි. මාලක කියන්නේ අම්මා තාත්තාත් කියන්නේ. මොනව කරන්නද? මල්ලිට යන තැනක හරියන්න ඕන. මං අක්කේ අක්කට යතුරු දීලා යන්නම්. මොනාරි ඕන වුණොත් ගෙදරින් ගන්න. අනේ මොනව නැතිවත් මල්ලි බලා ගන්නම්. මල්ලි අනේගේ අදරයට මිහින් කමු. අයියට දුක හිතේ. මං අක්කලට කතා කරන්නම්. එහෙනම් මල්ලි අයියා ආවම එනවද බත් ටිකක් කන්න? හා අක්කේ මං එන්නම්. සාගර යලි නිවසට පැමිණ නිවසේ හැම කාමරයකම ඇවිද්දේ. ගෙදරත් දමා යාම ආදරය කරන කෙනෙක් දමා යනවා සමානම දුකක් දෙන දෙයකි. ඒ බව සාගරට වැටහුණි අදය. දැන් මුදලාලිගෙන් ගොස් පඩිල්ලෝ තුන් නොදින බව සාගර දනී. මොනවා වුණත් රැට ගොස් හොට කීනවායයි සාගර සිතාගත්තේ. අරුදු ගානකින් අලුත් ඇඳුමක්වත් අරගෙන නැති බව සාගරට වැටහුණේ අරගෙන යන්නට ඇඳුම් බලද්දී. හැම ඇඳුමක්ම පරණේ. එක අතකට මොකට අලුත් ඇඳුම් ගන්නවද? මන් දිහා බලන්න එතන කවුරුවත් නැහෙනේ. හිත කියන්නේ එහෙමයි. ඔහුගේ පරණ සරම් දෙක අතරගෙන බලා උන්නේ. අලුත් ඇඳුමක් දෙකක් ගන්නවත් අතේ සල්ලියක් නැත. තියෙන හැටියට ඇඳුම් ටිකක් අරගෙන යනවායයි සාගර සිතාගත්තේ. සපු වතුරුමලේ අටට පැමිණ සීතල වතුරත් උණුදියත් එක ගානකට මිශ්‍රවනසේ වතුර කරාමේ සකස් කරගත්තායි. ඊටත් පසු ඇය වතේ එතී තිබූ රෝස පැහැගත් තුවාය වුණා දමා වතුරුමල විවර කළායි. එහි නොනුසුම් දිය බින්දු ඇගේ මොලොක් සිරුට වැඩනේ උණුදිය වැස්සක් මලක් මතර වැටෙන්නක් මෙනි. කොච්චර රස්නෙට නෑවද නිරුවත් පපුවට වතුර බින්දු වැටෙද්දීම ගතම ඇකිලිගෙනයයි. ඒ නිසාම වතුරුමල යට ඉන්න හැම මොහොතකම කෙල්ලින්නේ දෑතින් පියවුරු වසාගෙන. මේ පතනේ සීතල වතුරෙන් නෑමක් ගැන හිතන්නට අනුහැක. අඹේ වලට මුල් දවස්වල සපු ආසාවට සීතල වතුර නෑවයි. ඒ දවස්වල කිල්ල නානගාමරෙන් එළියට එන්නේ තුවායෙන් අයිස් කුට්ටියක් ඔතාගෙන ඉන්නක් මෙන්නේ. පතනේට රස්නියක් නම් දැනෙන්නේම නැත. අමාරුම දේ ඒකයි. සීතල වතුර උණුසුම් ඉරේලියක් වැටෙද්දී සනීපේ. බොහෝ විට උදේවරුවට නාන සපු නිවස ඉදිරිපිට පතනේ ඔහේ ඇවිදී. ඒ ඉරේලිය ගතර වැටෙද්දී දැන්න සනීපේ විදින්නට. ඉරේලිය ඇඟට වදිද්දී ප්‍රේම ඇඳුම් ටික ගලවලා තනකොළ ගොඩේ නිදාගන්න හිතෙනවා. සපුවා මුල් දවසවලදී එහෙම කීවයි. මට මැවිලා පේනවා. එදා ප්‍රේමා කීවයි. මොනවද? නෑ මොනවත් නෑ. මහා වල්ලේවා හිතන්නේ. ඔය කතාව සීවි දෙතුන්වරක් සපුවට සිනා ගියේ. අද නම් සීතල වෙනදාට වඩා වැඩිය. ඒත් සපුව උණුදී ප්‍රමාණය වැඩි කරගත්තේ නැත. ඕනවට වඩා රස්නේ වතුරෙන් ඇඟසේදු විට ගතම වියලියයි. වතුර මලයට ඇස් පියාගෙන ඉද්දී සපුවට හදිස්සේ ඕවෝ සීවි. එහෙම ඕව අද දවසට හත් අට වතාවක් සීවිය. මෙහෙම විනෝට ඇයි කැමති නැත? කොහෙද යන මූගලම් බස්සෙක් මෙහෙට ඇවිත් මල වදේ. ඇයි ගාවට සිතුවාය? මහා ලොකෝට පඩිත් එපා කිවි. හරි කපටියෙක්ද කොහෙද? සීයගේ ගතිගුණ දැනගෙන ඇවිද්ද කොහෙද? සීයා ඔහු එන එක ගැන ඉන්නේ සතුනින් බව සපූ දනී. ඔහු එව්වේද ඌ එනි කෙනෙකේ? ආව දවසෙන් පුතා කියලාත් කිව්වා. තිල්ලහර අයියටවත් පුතා කියන්නේ නැහැ. දිල්ලහර කියලා කතා කරන්නේ. එයාට පුතාලු. සපුවට පුදුමත් ඒකේ. ඒ තරම් පැහැදෙන්නට ඕගේ ඇති විශේෂත්වය කුමක්ද? මම් වුණාටද එයාගේව හිතන්නේ. උඩ දාගෙන එයි. මේ සීතල එකපාරයි නාන්න ඕන. ආපු සතියේ මමත් ලෙඩ වුණා. බලමුක යා මහලොකෝට ඉන්න හැටි. මේවා ගැන තමාට නොහිතෙනව නම් හොඳේ සපුවට සිතුනි. දැන් උරිල්ලට යනකල් එයා ගැන කියවයි. මොනවත් කියන්නත් බෑ. මේ පාර සීයාගේ හිත සවුත් වෙනවා.
ආවයින් ආවේ නැහැ මෙහෙම ප්‍රශ්නයක්. සබෝ සිටී තාටිකකින් සියා සමග නුවරඑළියට යන්නට දාගත් නිසාය. කොහොමත් කොහේවෝ ගොස් රවුමක් ගසා රෑවනතුරු ඉඳ ආයතිය. සිතරත් මහා පාළුවක් දෙනි. ඒ කවරන් නිසා උපන් පාළුවක්ද හරියටම කෙල්ලට තේරුම් ගත නොහැක. දයසිරි මහතා පිටතර යන්නට ඇඳගෙන කුසීටාය ප්‍රේමාට අවශ්‍ය මොනවා හෝ ඇද්දයි දැනගන්නට. මේ ගෙදරට සපෝලා ආදවසේ සිට ගෙදරට වීදම් කළේ ඔහුය. සපෝගේ තාත්තා වීදම් කරන්නට මුදල් සපෝගේ අම්මා අත තැබුවාය. ඒත් දයසිරි මහතා ඒවා වීදම් කරන්නට ඉඩ දුන්නේ නැත. ඔය දරුවන්ගේ පොතකට දාන්න දුව මේ වීදම් මම බලා ගන්නා. සපෝගේ අම්මා ඔහු සමග වාද කරන්නට ගියේ නැත. මොකද්ද හේතුවක් නිසා ඒ පුදුමාකාර ලෙස තම සැමියාගේ පියාට ආදරය කළාය. ප්‍රේම අපර බඩ මොනවත් ඕනක් දන්නේ නැහැ. මං කිල්ලත් එක්ක ටවුමට යනවා. අනේ හොඳයි. ඔය දවල් ඉඳලා හොඳු මාන්දු වෙලා ඉන්නේ. අද අපේ කෙල්ල එක විදියක් නේද ප්‍රේම? ප්‍රේම සිනාසුණයි. අර කොල්ලව ගත්ත එකට එච්චර කැමති නෑ මං හිතන්නේ. දයසිරි මහතා කිවි රහසින් මෙනි. දන්නේ නැද්ද ලොකු මහත්තයා කෙල්ලන්ගේ වැඩ? එහෙම නෑ. කෙල්ල කොහොමත් ටිකක් ආඩම්බරයිනේ. එකපාර නෑ කාත් එක්කවත්. ඒක එක පැත්තකින් හොඳයි. ඒ වුණාට යාපු මල්ලි නම් හරි හොඳයි වගේ ලොකු මාත්‍යා. ප්‍රේමාගේ හිත ගියා නේද? මටත් කොල්ල වැල්ලුවා. හරි දක්ෂෙක්. දයසිරි මාතා කිව්වේ ඇස් ලොකු කරගෙන. දක්ෂකම කොහොම වෙතත් ලොකු මාත්‍යා හරි මනුස්ස පාටයි. අම්මා තාත්තා නෑ. පව්. කොල්ල තනි වෙලා ඉන්නේ. ඒත් ලොකු මාත්‍යා අම්මා තාත්තා ඉන්න උන්ට වඩා හොඳට හැදිලා තියෙනවා. ඒක ඇත්ත. හෙට කොටස්සල කාමරයක් තෝරලා අස් කරලා තියන්න. මං බල්ල කරන්නම් ලොකු මාත්‍යා. ඔහුගේ පැමිණීම ගැන ප්‍රේමාට මොකද්ද විශේෂත්වයක් දෙනේ? ඒ කොමද්ද ගියා ඇයට තේරෙන්නේ නැත. අපට නූඩ්ල්ස් ටිකකුයි සෙමන් ටිකකුයි චිකන් ටිකකුයි ගේන්න ලොකු මහත්තයා. කරවල තියෙනවද? දයසිරි මහතා කරවල ගැන විශේෂ නාන්නේ සපෝ නිසායි. ඇය මස් කන්නට වැඩිපුර කැමති නැත. කන තරමක් කන්නේ කරවලේ. කරවල නම් කොච්චර තිබ්බත් මදි. කෙල්ලත් හැදෙන්නේ මං වගේ. ඉස්සර මටත් කන්න කරවල කෑල්ලක් බැදලා තියන්න ඕන. සුදු බේබි කොහොමත් ලොකු මහත්තයා වගේ තමයි. දයසිරි මාතා එසේ කියනවට පුදුම කැමති. ඒ බව ප්‍රේමත් දනි. මේ කෙල්ල බැඳලා ගිය දවසට ප්‍රේමා එයාගේ අම්මයි තාත්තයි නෙමේ තනි වෙන්නේ. මම. දයසිරි මාතා කියූ මේ කතාව නූරලිය යන්නට ඇඳගෙන කුස්සිරා සපුර හොඳින්ම ඇසුණි. ඇගේ දැස් තෙත්ව ගියේ ඉබේටම. ඇයි පිටුපසින් පැමිණ දයසිරි මාතාව වැළඳ ගත්තායි. මං බඳින්නේ නැහැ. මං සීයා ළඟම ඉන්නවා. ආ මෙන්න බලන්න වැඩක් ප්‍රේමා බඳින්නේ නැහැලු. ප්‍රේමා කිසිවක් නොකිය සීයාගේ මිනිබිරියගේ ආදරය දෙස බලාගෙන සිනාසුණායි. ඔය බදින කාලේට මං ඔයාගේ මහත්තයාට කියලා ඔයාව ෆාම් හවුස් එකෙම තියාගන්නවා. අපි කොල්ලට ෆාම් හවුස් එක බාර දීලා බබාව හදමු. දැසිරි මහතාගේ කතාවට සපෝ ප්‍රේමා දෙස වරහින් බලා සිනාසුණායි. අපි සීය ප්‍රේමාව බන්දලා දෙමු. දැසිරි මහතා ප්‍රේමා දෙස බැලුවේ කෙල්ල කියුදේ සිතර ගත්තාක් මෙනි. ඒකත් නරකම නෑ මැනික. අපි ප්‍රේම කැමති නම් බන්දලා දීලා මෙහෙන් කේකුත් හදලා දෙමු. අනේ මට මෙහෙම හොඳයි. ඉතුරු ටික කාලේ සැනසෙල්ලි මට ඉන්න පුළුවන්. දයසිරි මහතා සිනාසුනා මිස කිසිවක් කීවේ නැත. ප්‍රේමට මොනාද ඕන ප්‍රේම ටවුමි? ඕනේව මං ලොකු මහතෙර කිව්වා බේබි. නූඩ්ල්ස් ටිකක් එහෙම. ඒව නෙමේ අයියෝ මං ඇහුවේ ඔයාට. අනේ මට ඉතින් මොනාද? මොනාත් මේපාද? මං ස්විටර් දෙකක් ගන්න යනවා. ඔයාටත් එකක් ගේන්නද? ප්‍රේම කිසිවක් කීවේ නැත. එහෙත් අලුත් ස්විටරයක් තියෙනවා නම් හොඳේ. වැඩ කරද්දී තෙමෙන් නිසා ස්විටර් ඉක්මනට පරණ වෙයි. කවුරු හරි ඩ්‍රයිවර් කෙනෙක් කියනන් අපි දෙන්නට හවසට ටවුමට යන්න තිබ්බා. එහෙනම් ෂෝක්. අර ආපු මලින් ඩ්‍රයිවින් බැරිද දන්නේ. ප්‍රේමා කියන්නේ සිතන්නේ නැතුව. සපූ රැව්වාය. වාට පිස්සුද යාළේ එක්ක යන්න. හොඳට හිටි එයා එක්ක හවසට ටවුමට ගියෝ. ඇයි ඒ? සපූ කිසිවක් නොකිය රවාගෙන කුස්සියෙන් ගියාය. අද සීයයි මිනිබිරේ කොයි හෝටලින් රැට ගන්නෙ? අම්මා ඇසුවේ දයසිරි මහතා සපූ සාලේට එද්දී. සපු අම්මා දෙස බලා ඇසක් වැසුවාය. ඔයාට මොනාද ගේන්න ඕන? අනේ මට මොනාත් එපා. මල්ලිගෙන් ඇහුවද? ලිස්ට් එකක්ම දුන්නා. අම්මා කටහඬන්නේ කුමක්කෝ කියන්නට බව සපු දනේ. තාතා දන්න හොඳ පවුලකවත් හොඳ කොල්ලෙක් එහෙම නැද්ද? අපේ පවුලට ගැලපෙන. දයසිරි මහතා මේ අය අසන්නේ කුමක් ගැනදයි දැන උන්නේ. ඒ සපුට තේරුණේ නැත. තාමනන් නෑ දුවේ. ඇයි? නෑ මෙයාට කතා කරන්න. මට? සපු ඇසුවේ ඇස් ලොකු කරගෙන. නැතුව හැමදාම සීයක ජෝඩු දාලා යන්නද කල්පනාව? බලන්න සීයේ. මාත්මේ දැන් කිව්ව විතරයි චූටි මැඩිකට. හොඳ කොල්ලෙක් හම්බ වුණොත් අපි ආව බැඳලා ෆාම් හවුස් එක එයාට දෙමු කියලා. එහෙම වෙනවනම් කොච්චර හොඳද? සපු වින් බලාගෙන නිවසින් පිටවුවාය.
දයසිරි මාතා කැබ්‍රියාගෙන ෆාම් හවුස් එක ඉදිරිපිටට ආවේ කල්පකුණ අසලුන් කෙල්ල දෙස බලාගෙනමයි. කෙල්ල ලස්සනේ. ඊටත් වඩා කෙල්ලගේ හිත ලස්සනේ. ඉස්කලංගේ හොඳ තැනක් බැලිය යුතුයි දයසිරි ඇත්තටම සිතාගත්තේ. ගෑනු දරුවන්ට මොන යුතුයකම කළද වැඩක් නැත. ඔවුන්ව නිසි කාලයේදී සුදුසුම කෙනාට දිය යුතුයි. ගෑනු දරුවෝ වෙනුවෙන් කරන හොඳම යුතුයකම ඉටු කිරීම ඒය. ගල්පොගුණ අසල සීතලට දෑත් බැඳගෙන වුන් සපු සිය නැවතු ඩබල් කැබ් ගියට නැගේ කල්පනාබරවයි. අද පතනයට සීතල වැඩි දවසකි. ඒ නිසා කලවරද වැඩිය. පොහොය ළඟ ඇතත් කඳු පෙනෙන්නටවත් නැත. දයසිරි වාහනේ ෆොග් විදුලි පහන් ක්‍රියාත්මක කළේ. අඹේවැල මේ විදුලි පහන් නොමැති විට මේ පතනයේ මීදුම අතරින් රැයක වාහනය පැදවීම පහසු නැත. ෆොග් ලයිට්ස් ගැසු විට තද මීදුම් පාරක් හොද කපාගෙන යයි. සපු මේ ගමනට ආසේ. එහෙම යද්දී සිතට වෙනස්ම සතුටක් දැනි. හුදෙකලාවත් එක වෙලාවට ලස්සන කලාවක් වෙනි. එහෙත් දැන් හිතට දැනෙන පාළුව අමුතුයි.